ආයුබෝවන් හැමෝටම මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලා මේ දකින ෂවර් සෙට් එක කොහොමද බිත්තියට හරියට සවි කරගන්නේ කියලා. ඉතින් මම මේ සඳහා යොදාගත්තේ මෙන්න මේ බ්‍රෑන්ඩ් එකේ ෂවර් සෙට් එකක්. අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ ෂවර් සෙට් එකේ තියෙන උපාංග ටික එළියට අරගෙන මේකේ ප්‍රධානම උපාංගය වන මේ ෂවර් බාර් එක සකස් කරගන්න ඕනේ. මේකෙදි මේකේ යට තියෙනවා එලන් කී එනයක් ඒක ගලවලා ඒ යට තියෙන ලොකු නට් එක ගලවලා අපි hand shower holder එක මේ shower bar එකට සවි කරගන්න ඕනේ. මේ hand shower holder එකේ තියෙනවා පොඩි ප්ලාස්ටික් ස්විච් එකක්. ඒක ඔබලා ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදිහට shower bar එකට මේක රිංගව ගන්න. ඒක අවශ්‍ය තැනින් තියාගන්න. පස්සේ shower එක හයි කරාම අපිට පුළුවන් අපිට අවශ්‍ය තැනට ඒක ඇඩ්ජස්ට් කරගන්න. ඊට පස්සේ අපි අර ගලවලා දාපු නට් එක මේකට ආපහු සවි කරන්න ඕනේ. සවි කරගෙන ඉවර වෙලා ඊට පස්සේ තමයි මේ shower set එක බිත්තියට සවි කිරීමේ ප්‍රධානම කාර්යය කරන්න තියෙන්නේ. මේ ප්‍රධාන ටැප් එක බිත්තියට සවි කරගන්න එක. මේ වගේ ට්‍රේඩ් සීල් දාලා ඔතලා අපි මේක බිත්තියට සවි කරන්න ඕනේ. බිත්තියට සවි කරන පොයින්ට් එක අපි බට දානකොට තියාගන්න ඕනේ අඟල් 40ත් 44ත් අතර උසකින්. අනිත් එක තවත් ඔයගලන්ට කරන්න පුළුවන් දෙයක් තමයි මේ ෂවර් එක ගෙනහලා ෂවර් බාර් එක සෙට් කරලා ඒක උඩරිම ඇඩ්ජස්ට් කරලා ඊට පස්සේ ගෙදර අයගේ අවශ්‍යතාවය අනුව ෂවර් එක කොච්චර උඩරිම උසකින් තියෙන්න ඕනද කියන එක අහලා ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ පොයින්ට් එක හරියටම තියාගන්න. ඊට පස්සේ වෝල් බ්‍රැකට් එකේ එක කොටසක් තියෙනවා මේ වගේ බැරල් එකක්. ඒක අපි මෙන්න මේ වගේ ෂවර් එකේ පිටිපස්සේ උඩ කොටසට ට්‍රේඩ් තියෙන තැනට සවි කරගන්නවා. සවි කරන අපි ඒ වෝල් බ්‍රැකට් එක ඒ හෝල්ඩර් එකට දාගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි සවි කරපු ටැප් එක කෙලින් උඩට ලම්බ ඉරක් ගහ ගන්නවා. ඊට පස්සේ අපි නැවතත් අර වොෂර් එකක් තියලා ඊට පස්සේ අපි මේ ෂවර් බාර් එක අර ටැප් එකේ උඩ කොටසට සවි කරගන්නවා. සවි කරගෙන ඉවර වෙලා අපි අර ඇඳගත්තේ ඉරට හරියට කෙලින් තියලා ඒ කියන්නේ ටැප් එක ළඹේට තියලා මෙන්න මේ විදිහට ඒක වටේ මේ වෝල් බ්‍රැකට් එක වටේ අපි ඉරක් ගහලා මාක් කරගන්නවා. ඊට පස්සේ අපි ආපහු මේ ෂවර් බාර් එක ගලවලා අයින් කරලා අපිට පුළුවන් අර අපි මාක් කරගත්ත වෝල් බ්‍රැකට් එක බිත්තියට සවි කරන්න. ඒක සඳහා මෙන්න මේ විදිහට ඔයගලන්ට හම්බෙනවා වෝල් ප්ලග් එකක් එනයක් ඒ වගේම ඇලන් කී එන දෙකක් සහ ඇලන් කී එකක්. ඉතින් අපි කරන්න ඕනේ ඉස්සෙල්ලාම හරි මාක් කරගත්තේ තැන ටයිල් එක මේ වගේ කොන්ක්‍රීට් එනයකින් සිදුරු කරගෙන ඊට පස්සේ ඒකට අවශ්‍ය කරන ඒ වෝල් ප්ලග් එකට සමාන කට්ටක් දාලා අපි මේක විද ගන්නවා හිමින්සරේ ටයිල් එක ඩැමේජ් වෙන්නේ නැති වෙන්න. ඊට පස්සේ අපි මේ වගේ වෝල් ප්ලග් එක දාලා අර වෝල් බ්‍රැකට් එක අපි මෙතෙන්ට සවි කරගන්නවා. වෝල් බ්‍රැකට් එක අපි සවි කරගත්තට පස්සේ ඔයාලට මතකයි මුලින්ම අපි මේ ෂවර් බාර් එකට පොඩි බැරල් එකක් වගේ කොටසක් සම්බන්ධ කරා. ඒක අපි මේ ෂවර් එකෙන් ගලවලා අරගෙන අර වෝල් බ්‍රැකට් එක ඇතුළට රිංගවනවා. ඊට පස්සේ අපි මේ විදිහට යටට රබර් වොෂර් එක දාලා අර කලින් සවි කරා වගේම මේ ටැප් එක සවි කරගන්නවා ෂවර් බාර් එක. ඊට පස්සේ ෂවර් බාර් එකට අර අපි බ්‍රැකට් එක ඇතුලේ දාපු ඒ බැරල් එක වගේ කොටස අර ෂවර් එකේ පොට්ට තියෙන කොටසට අපි ෂවර් බාර් එක එතනින් කෙලින් කරලා තියලා සම්බන්ධ කරගෙන ඊට පස්සේ අර අපිට හම්බෙලා තියෙන ස්ට්‍රා එලන් කී යන දෙක දාලා ඒක තද කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ෂවර් හෙඩ් එක අපිට සවි කරගන්න පුළුවන්. මේකේ තියෙන මූඩි ගලවලා මේකේ රබර් වොෂර් එකක් පිටින් දාන්න නැහැ. මේක ඇතුලේම රබර් වොෂර් එකක් තියෙනවා. ඒක දාලා අපිට පුළුවන් මෙන්න මේ විදිහට ෂවර් හෙඩ් එක මේ ෂවර් බාර් එකට සවි කරගන්න. ඊළඟට අපිට කරන්න තියෙන්නේ hand shower එක සවි කරගන්න එක. ඉතින් මේ වගේ flexible hose එකක් සහ වොෂර් දෙකක් හැමන එක වොෂර් එකක් දාලා එක පැත්තක අපි මේ බිත්තියට සවි කරපු ටැප් එකේ යට කොටසට සවි කරගන්නවා. අනිත් පැත්ත මේ වගේ මේ shower එකට සවි කරගෙන ඊට පස්සේ අපිට පුළුවන් අපි අර මුලින් හයි කරපු shower holder එකට ඒක දාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට පුළුවන් ඕන විදිහට අපේ ප්‍රධාන shower එකත් ඇඩ්ජස්ට් කරගන්න. එහෙනම් යාළුවනේ මම හිතනවා මේ වීඩියෝ එකත් මගේ වීඩියෝ බලන හැමෝටම වගේම මේ පිළිබඳව උනන්දුවක් දක්වන ඉගෙන ගන්න ඕනම කෙනෙකුට ගොඩක් වැදගත් කියලා. ඒ හින්දා මේ වීඩියෝ එක හැමෝටම බලන්න ෂෙයා කරන්න. ඒ වගේම බාසුන්නහේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් මේ වගේම හොඳ වීඩියෝ එකක් ගෙනේ මේ බලාපොරොත්තුෙන් අදට නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.